ඇයි අපි සංක්‍රමණය වෙන්න ෆින්ලන්ඩ් තෝරගන්නේ? මොකක්ද ඒ රටේ තියෙන විශේෂත්වය? අංක 1 තමයි ලෝක ශ්‍රේණිගත කිරීම වලින් ජීවත් වීමට සුදුසු සහ හොඳම රටක් වීම. සාමාන්‍යයෙන් නෝඩික් රටවල්, එහෙම නැත්නම් උතුරු යුරෝපයේ රටවල් සෑම විටම සෑම ක්ෂේත්‍රයකින්ම ඉදිරියෙන්ම ඉන්න රටවල්. ඒක පුද්ගල ආදායම, ජීවත් වෙන්න සුදුසු භාවය වැනි ලෝක ශ්‍රේණිගත කිරීම වලින් ඉදිරියෙන්ම ඉන්න රටක් තමයි මේ ෆින්ලන්ඩ් කියන්නේ. මේ වන විට ෆින්ලන්තයේ 27,000ත් 30,000ත් අතර සේවක පුරප්පාඩුවක් තියෙන බවට අපිට වාර්තා වෙනවා. ඒ නිසා ෆින්ලන්ත රජය වීසා නිකුත් කිරීම සහ රට තුළට විදෙස් පුද්ගලයන් ගෙන ඒම ඉතා වේගෙන් සිදු කරගෙන යන කාර්යයක්. ඉතින් අපි ඇම්සෝන් ඉමිග්‍රේෂන් කන්සල්ටන්සි ආයතනයේ හැටියට විශේෂයෙන්ම ඉන්දියාව සහ ඉන්දියානු උපමහාද්වීප යන ප්‍රදේශ ගැනයි අවධානය යොමු කරන්නේ. ෆින්ලන්තයට සංක්‍රමණය වීමට කැමති හෝ අදහසක් ඇති අයෙක් නම් ඔයත් අපි ආරාධනා කරනවා. එන්න අපිත් එක්ක සම්බන්ධ වෙලා ඔයාගේ සිහිනයන් සැබෑ කරගන්න. ඉතින් සති 3-4ක කාල සීමාවක් තුළ ඔයාගේ වීසා බලපත්‍ර සහ අදාළ ලියකියවිලි සකස් කර ෆින්ලන්තේ බලා පිටත් වීමට හැකියාවක් තියෙනවා. ඔයාලා ෆින්ලන්තයට යන්න කැමති නම් අපේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න, එහෙම නැත්නම් Facebook එකට මැසේජ් එකක් දාන්න, අපිත් එක්ක එකතු වෙලා ඔයාලගේ සිහිනයන් සැබෑ කරගන්න කියලා..